පිළිගන්නවා Slmenu YouTube channel එකෙන් එන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවා හැමෝම. හරි යාළුවනේ මම අද මේ වීඩියෝෙන් කතා කරන්නේ අපිට කවුරු හරි WhatsApp එකට message එකක් දැම්මහම එයාට ඔටෝම reply එකක් යවන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. ඔයා business එකක් කරනවා නම් එහෙම නැත්නම් ඔයාගෙම කියලා මොකක් හරි ව්‍යාපාරයක් කරනවා. එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් කරනවා නම් ඉතින් මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙනවා. එහෙම නැත්නම් ඔයා සාමාන්‍ය පුද්ගලයෙක් නම් ඔයාට මං හිතනවා මේ වීඩියෝ එක හැමෝටම වැදගත් කියලා. ඉතින් මේ හින්දා තමයි මම මේ ගැන වීඩියෝ එකක් කරේ. ඉතින් ඔයා නොදන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ක්‍රමය ගැන දන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මම කොහොමත් නැතත් මම හිතුවා මේක ගැන වීඩියෝ එකක් කරත් හොඳයි කියලා. ඉතින් මේ වගේ තාක්ෂණික වීඩියෝ YouTube ගැන වීඩියෝ විශේෂයෙන් ඔයා ෆෝන් එකේ YouTube channel එකක් කරනවා නම් ඔයාට මගේ වීඩියෝ ගිහිල්ලා බැලුවා හැකි ෆෝන් එකේ YouTube channel එකක් කරනවා. ඔයාට ඔයාගේ YouTube වීඩියෝ වලට subscribe views ගන්න පුළුවන් සුපිරි tricks මම මගේ channel එකෙන් කරලා තියෙනවා. ඉතින් ඒවා බලන්නත් අමතක කරන්න එපා. ඉතින් කොහොම වුණත් වීඩියෝ එකට තියෙන රතු පාට subscribe කියන බටන් එක click කරගත්තොත් විතරයි මේ වගේ තාක්ෂණික වීඩියෝ මගේ සියලුම වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. ඉතින් එතනින් එන බෙල් එකෙන් all notification click කරගන්න මතක ඇතුව. මොකද මම වීඩියෝ අප්ලෝඩ් කරපුවම ඔයාට ඒ වීඩියෝ එක අප්ලෝඩ් කරපු වෙලේම notification එක මාර්ගයෙන් ඒ වීඩියෝ ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ එකෙන් මොනවා හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් like එකක් දාන්න. වීඩියෝ එක නොදන්න යාළුවන්ට මතක ඇතුව share කරන්න. මොකද වීඩියෝ ගොඩක් වැදගත් ඒ යාළුවට. ඉතින් වීඩියෝ ගැන අදහස් තියෙනවා නම් වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාලා යන්න. මම අනිවාර්යෙන් reply කරනවා වගේ comment එකට. ඉතින් Slmenu page එක like කරන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ page එක හරහා ඔයාලට එකතු වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ trick එක කියලා. හරියන්නේ. ඉතින් මේකට ඔයාලට සාමාන්‍ය WhatsApp app එක නෙමෙයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් කොහොම වුණත් ඔයාලට පුළුවන් සාමාන්‍ය WhatsApp app එක වගේ මේ මං කියන WhatsApp application එකක් use කරන්න. මොකද මේකත් WhatsApp ලගේම නිර්මාණයක්. ඉතින් මේකත් අපිට කිසි අවුලක් නැහැ. මේක mod WhatsApp එකක් නෙමෙයි. ඒ කියන්නේ දැන් ගොඩක් අය use කරනවා mod WhatsApp application. ඉතින් මේක කිසිම mod WhatsApp application එකක් නෙමෙයි. මේක ඔයාලට Google Play Store එකෙන් download කරගත්තේ. ඉතින් මං කියන කොහොමද මේක download කරන්න කියලා. හරියන්නේ. ඔයාලා කරන්න ඕනේ ඔයාලා Google Play Store එක open කරගෙන මෙන්න මේ විදිහට business WhatsApp කියලා search කරගන්න. මෙන්න මෙතන ඔයාලට පේනවා. ඉතින් මෙහෙම ඔයාලා search කරගෙන මේ application එක ඔයාලා download කරගන්න. ඉතින් මේකත් අපිට සාමාන්‍ය WhatsApp application එක වගේම use කිරීමේ හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේක අපිට business එකක් කරද්දී ඔයාලට ඕනේ සියලුම features මේ application එක මාර්ගයෙන් ලබා දීලා තියෙනවා. ඉතින් මම මේක දැනටම download කරන් තියෙන. ඉතින් මේක දැනට ඔයාලට පේන ඇති මිලියන 100කට වඩා පිරිසක් download කරලා ඒ කියන්නේ users ලා ඉන්නවා. ඉතින් දැන් මෙතන මම මේක download කරන් තියෙන ඉඳන් මම දැන් මේක open කරගන්නවා. හරියන්නේ. ඉතින් මේ application එක ඔයා ඉස්සරවම නම් use කරන්න ඔයාලට මේකෙත් WhatsApp එකේ වගේම account එකක් create කරගන්න එනවා. ඉතින් මම account එක create කරන හැටි කියන්නේ නැහැ. මොකද වීඩියෝ එක දික් වෙන හින්දා. මොකද සාමාන්‍ය ඉතින් ඔයා මේ වීඩියෝ එක බලද්දි WhatsApp account එකක් හදන්නත් දැනගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මම ඒ ගැන කතා කරන්නේ නැහැ. ඉතින් යාළුවනේ මේක ඔයාලට බලාගත්තාගේ සාමාන්‍ය WhatsApp app එකෙන් පරිදිම chat status call. ඉතින් මේ වගේ අපිට සාමාන්‍ය WhatsApp application එකේ වගේම මේ තුන බලාගත්තා. ඉතින් යාළුවනේ මෙතනින් ඔයාලට බලාගත්තාගේ මේ තියෙනවා WhatsApp business කියලා. ඉතින් මේක ගොඩක් විශේෂයෙන්ම පාවිච්චි කරන්න පුළුවන් ඔයා business එකක් කරන කෙනෙක් නම්. ඒ වගේම යාළුවනේ මෙතන ඔයාලට බලාගත්තාගේ මෙන්න මෙතන 33ක icon එකක් තියෙනවා පහළට. මේක ඔයාලා එකපාරක් click කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලාගත්තාගේ business tools new group මේ වගේ ඔයාලට ගොඩක් ඔප්ෂන් බලාගත්තා. ඉතින් සාමාන්‍ය WhatsApp app එකේ අපිට බලා ගන්න වෙන්නේ මෙන්න මේ business tools කියන එක. ඉතින් මේක ඔයාලා එකපාරක් click කරගන්න ඕනේ. මෙහෙම click කරගත්තාම ඔයාලට මෙන්න මේ වගේ පෙන්වනවා interface එකක්. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලා business එකක් කරනවා නම් ඔයාලා business profile එක create කරගන්න. ඉතින් මෙතන අපි එකපාරක් click කරගන්නවා. ඉතින් මෙතනින් ඔයාලට බලාගත්තයි දැන්ට මම මගේ YouTube channel එකට තමයි මෙන්න මේ business account එක හල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ඉතින් මට කවුරු හරි නිකන් ඔයාලා message එකක් දැම්මොත් කෙලින්ම මගේ channel එක ගැන හැඳින්වීමක් කරලා මගේ channel එකේ link එක ඒ මට message එක වෙන කෙනාට යනවා. ඉතින් මම මේක type කර ඉන්න ඕනේ නැහැ. එයා මට message එකක් දැම්ම ගමන් ඒකට reply එකක් විදිහට මගේ channel එක ගැන කෙටි විස්තරයක් දාලා එයාට reply එකක් යනවා. ඉතින් මෙතනින් ඔයාලට email එක මේ වගේ ඔයාලට ගොඩක් ඒවා add කිරීමේ හැකියාව තියෙනවා. location එක හරියන්නේ. මම ඉතින් වීඩියෝ එකේ ඔයාලට මුලදීම කිව්වා මම අද ඔයාලට මේකෙන් ඔටෝ රිප්ලේ මැසේජ් එකක් යවන හැටි කියලා දෙනවා කියලා. ඉතින් යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා පළවෙනි ඔප්ෂන් එක ක්ලික් කරගන්න. මෙන්න මේ පළවෙනි ඔප්ෂන් එක එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාලට පෙන්වන්නේ මෙන්න මේ වගේ විදියක්. ඉතින් ඔයාලට මෙන්න මෙතන ඔයාලා ක්ලික් කරාට ඔයාලගේ ෆෝන් එකේ මෙන්න මේ ක්ලික් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පොඩි අයිකන් එකක් තියෙනවා. ඒක මෙන්න මෙහෙම එකපාරක් කොළ පාටට වෙන්න දාගන්න. ඉතින් මං හිතනවා ඔයාලට මම මේ කියලා දෙන එක තේරෙන්නේ නැති කියලා. ඉතින් මෙහෙම දාගත්තම ඔයාලට දැන් මෙන්න මෙතන එකපාරක් ක්ලික් කරගත්තාම මෙන්න මේ විදිහට ඔයාලට මේක අවශ්‍ය පරිදි වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවෝ ඔයාලට කරන්න දැන් ඔයාලා කරන විස්තරේ එහෙම නැත්නම් ඔයාලගේ channel එක ගැන ඔයාලා
හඳුන්වන විස්තරය මෙතන ඔයාලා ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම මෙතන දැන් ටයිප් කරන හැටි මේක කියලා දෙන්න. ඔයාලා ඒ කියන්නේ දැන් ඔයා බිස්නස් එකක් කරනවා නම් ඔයාලගේ බිස්නස් එක ගැන පොඩි හැඳින්වීමක් මෙන්න මෙතන ඔයා දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කරන්නේ මොකක් හරි ව්‍යාපාරයක් නම් ඔයාගේ ව්‍යාපාර ගැන කෙටි හැඳින්වීමක් මෙතන දාන්න. ඉතින් දැන් මම මෙතන උදාහරණයක් විදිහට මගේ YouTube channel එක ගැන පොඩි විස්තරයක් මෙතන ඔයාලා ටයිප් කරලා පෙන්නන්න. හරියන්නේ ඉතින් මම මෙතන දැන් මේ උදාහරණයක් විදිහට තමයි ඔයාලට මේක කොහොමද කරන්න කියලා පෙන්නන්න. මෙන්න මෙහෙම මම කෙටි විස්තරයක් පොඩි විස්තරයක් ගැහුවා ඉතින් මගේ channel එක ගැන. ඉතින් මෙන්න මෙහෙම ඔයාලා ගහලා ඔයාලගේ තියෙන වෙබ්සයිට් එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ channel එකේ link එක වෙන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලා ඒක දීලා මෙන්න මෙතන okay කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන save කියන option එක click කරගන්න. හරියන්නේ. ඉතින් ඊළඟට ආයෙ පාරක් ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන තව එකෙම දෙවෙනි option එක තියෙනවා. ඉතින් ඔයාලා ඒකත් එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් ක්ලික් කරගත්තාම ඔයාලට පුළුවන් තවත් ඔයාලට කැමති විස්තරයක්. ඒ කියන්නේ ඔයා තවත් වෙන මොන හරි එකක් කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනට එන්න ඒක ඒ මැසේජ් එක ඇඩ් කරන්න. ඒ කියන්නේ ඔයා දැන් ඉස්සෙල්ලා පළවෙනි එකටම ඇඩ් කරා ඔයාගේ channel එක ගැන තවත් විස්තරයක්. ඉතින් මේකෙදි පුළුවන් ඔයාලට තවත් මොකක් හරි ඔයාලගේ තියෙන විස්තරයක් ඒ විදිහටම ඇඩ් කරලා මෙතනින් okay දෙන්න. ඉතින් මම දැන් ඒක ගැන කතා කරන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට අරක විදිහටම මෙතන save දෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි යන්නේ ඔයාලා දැකලා තියෙන ඇති සාමාන්‍යයෙන් මොකක් හරි ඔයාලා මෙහෙම වගේ යාළුවෙක් හරි මෙන්න මේ බිස්නස් WhatsApp එක යූස් කරනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ප්‍රොඩක්ෂන් එක ඉමේජ් එකක් මෙන්න මේ WhatsApp එකට දාන්න. ඒ කියන්නේ දැන් ඔයාලා මොකක් හරි ඔන්ලයින් shopping store එකක් පවත්වාගෙන යනවා නම් ඉතින් මේක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඔයාලගේ ප්‍රොඩක්ෂන් මෙන්න මේ බිස්නස් WhatsApp කියන එකට ඔයාලට ඇඩ් කරලා ඔයාලගේ ප්‍රොඩක්ෂන් ඒ කියන්නේ ෂෙයා කරනවා වගේ කාට හරි පෙන්වන්න ඔයාගෙන් කවුරු හරි ප්‍රොඩක්ෂන් එකක් මිලදී ගන්නවා නම් ඒ ප්‍රොඩක්ෂන් එකේ ඉමේජ් එකක් ඔයාලට මෙන්න මේ බිස්නස් ටූල්ස් කියන එකෙන් ඇඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා යූස් කරද්දී මේ හැම සෙටින් එකක් ගැනම ඔයාලට දැනුමක් අනවශ්‍යයි. ඒ කියන්නේ මේක යූස් කරන්න කිසිම දැනුමක් ඕනේ නැහැ. ඔයාලා මෙන්න මේ සෙටින් එක බලාගත්තොත් ඔයාලටම පුළුවන් ඔයාලගේම කියලා බිස්නස් WhatsApp account එකක් create කරගන්න. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ බිස්නස් එකක් එහෙම නැත්නම් ව්‍යාපාරයක් මේ වගේ මොන හරි දෙයක් ඔයා කරනවා නම් ඔයාලට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් මොකද ඔයාලගේ ප්‍රොඩක්ෂන් එක ඒ කියන්නේ ඔයාගේ කවුරු හරි මිලදී ගන්නට આવත් එයාට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ෂන් එක ඉමේජ් එක හරහා බලලා හැම දෙයක්ම එතනින් ඔයාලට සාමාන්‍ය දැනුමක් ඒ ප්‍රොඩක්ෂන් එක මිලදී ගන්න කෙනාට ලබා ගන්නට. හරියන්නේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මං හිතනවා. ඉතින් මේක මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට මේක යූස් කරලා ඔයාලට එන කස්ටම් බේස් එක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ බිස්නස් WhatsApp account එකක් create කරගත්තොත් මේ වගේ තාක්ෂණික වීඩියෝ ඉස්සරහට බලන්න අවශ්‍යද? කරන්න තියෙන්නේ පොඩින් පොඩි වැඩ. වීඩියෝ එකට තියෙන රතු පාට subscribe කියන බටන් එක click කරගන්න. එතනින් එන bell icon එකත් all notification click කරගන්න අමතක කරන්න එපා. මේ වගේ සුපිරි තාක්ෂණික වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක් ඔයාලා හැමෝටම අපි Slmenu YouTube channel එකෙන්